විශේෂයෙන් අපි අද ජනාධිපතිතුමාට සංදේශය බාර දීමට සහ රටට පණිවිඩයක් දීමට ස්ථානයේ පැමිණියේ පහුගිය මාසේ 10 වෙනිදා උතුරු නැගෙනහිර විශේෂ නැගෙනහිර පළාතේ මුලතු කුරුන්දු විහාර ස්ථාන සම්බන්ධයෙන් තීන්දුවක් දුන්නා මහේස්ත්‍රාත් අධිකරණය ඒ දාගැබ ඉදිකිරීම කටයුතු වහාම නවත්තන්න කියලා. ඒ වගේම මේ මාසේ 10 වෙනිදා අගෝස්තු මාසේ 10 වෙනිදා ශ්‍රී ලංකා මුස්ලිම් කොංග්‍රස් නායක රවුෆ් හකීම් ඇමතිවරයා ජනාධිපතිවරයා මුණ ගැහුණු සාකච්ඡාවක් පැවැත්තුවා. ඒ සාකච්ඡාවේදීන් රවුෆ් හකීම් ඇමතිවර යෝජනාවක් කළ තිබෙනවා නැගෙනහිර පළාතේ තියෙන සියලුම ඉදිකිරීම් නැත්නම් පුරාවිද්‍යාත්මක කැණීම් වහාම නවත්තන්න කියලා. ඒතකොට ඒකෙන් අදහස් වන්නේ මේ නැගෙනහිර පළාතේ කියන බුද්ධ භූමිය ලංකාවේ බුද්ධ ආගම වෙන පළාත. ඒතකොට මේ පළාතේ බෞද්ධ උරුමයන් නැත්නම් බෞද්ධ පුරාවිද්‍යාත්මක ස්මාරක නැවත සොයා ගැනීමෙන් ලෝකෙට පේනවා මේ නැගෙනහිර පළාත සිංහල බෞද්ධයාගේ උරුමයේ තියෙන භූමිය කියලා. ඒ වගේම තමයි ඒහා සමගාමීව මේ පහුගිය දවසේ ආණ්ඩුව ජනාධිපතිවරයා තීන්දුවක් ගත්තා ඩයස්පෝරාවේ දමන ඩයස්පෝරාවේ සංවිධාන ආයතන තහනම් ඉවත් කරන්න. මේන් හැඟියන්නේ පහුගිය කාලේ මේ රටේ තිබුණු කොටි ත්‍රස්තවාදය නැවත ශක්තිමත් කරලා මේ රටේ ජාතික උරුමය නැත්නම් ජාතික වගකීම පැහැරාරමින් සිංහල ජාතිය නැත්නම් මේ රටේ බහුතර ජනතාවගේ එල්ලීම අපේක්ෂාව පැහැරාරමින් වෙන දෙමළ ඩයස්පෝරාවේ නැටුම් වලට නටන ආණ්ඩුව බඩපත් වෙලා තියෙනවා. ඒ නිසා විශේෂයෙන් ජනාධිපතිවරයාට වගේම බොරලගොඩ සිංහයාට දිනේෂ් ගුණවර්ධන කියනවා තමන්ගේ කැබිනට්ව නිවැරදි කරගෙන මේ රටේ සිංහල ක්‍රම වෙනුවෙන් පහුගිය කාලේ 27,000 දිවිපිදුරු රණබිරෝණ වෙනුවෙන් මේ ජාතිය දේශ අයිතිය වෙනුවෙන් නිවටව නිහඬව ඉන්නතුව රට වෙනුවෙන් කතා කරන අවධියන කල පිළිලා හිටනවා.